හෙලෝ යාළුවනේ ඔයාලව අද සාදරයෙන් පිළිගන්නවා. අද මම අන්බොක්ස් කරන්න යන්නේ ZTE MF293N කියන ZTE ලාගේ අලුත්ම රවුටර් එක. ඔයාලට මේ රවුටරේ මගේ මිලදී ගන්න පුළුවන්. මගේ මිලදී ගන්නවා නම් ඔයා බ්‍රෑන්ඩ් නිව් විදියට ගන්නවා නම් මාස 6ක වරන්ටියත් එක්කම දෙනවා. ඔයාලට මේක COD ක්‍රමයට ගෙන්ව ගන්නත් පුළුවන්. ඔයා එක ඕඩර් කරනවා නම් දවසින් හෝ දෙකකින් ඔයාලට නිවසේම ගෙන්ව ගන්නත් පුළුවන්. ඔයාලට මේක අන්ලොක් කරගන්න USB කේබල් එකක් ඕනේ. USB කේබල් නැතුව අන්ලොක් කරන්න බෑ. ඒ වගේම SIM එක ගලවලා තමයි අන්ලොක් කරන්නේ. SIM එක දාලා අන්ලොක් කරන්නෙත් නෑ. ඔයාලට මේක අන්ලොක් කරගන්න නම් USB කේබල් එකක් ඕනේ. USB කේබල් එක නැතුව අන්ලොක් කරන්න බෑ. ඒ වගේම මේකේ SIM එක දාන්නත් බෑ. SIM එක නැතුව තමයි අන්ලොක් කරන්න. ඔයාලට මේ රවුටරේ අන්ලොක් කරගන්න ඕන නම් මේ පහළ දින නම්බර් එකට මට WhatsApp message එකක් දාන්න. මම ඉක්මනින් අන්ලොක් කරලා දෙනවා. ඔයාලට රවුටරේ අරන් එන්න ඕනේ නැහැ. ඔන්ලයින්ම අන්ලොක් කරගන්න පුළුවන්.
මේක හරියටම අන්ලොක් කර ගන්න ඕන නම් මේ පින් දෙක හරියටම සෝට් වෙන්න ඕනේ. සෝට් වුනේ නැත්නම් අන්ලොක් වෙන්නේ නැහැ. හරියට සෝට් වුනේ නැත්නම් ආයෙත් ඕෆ් කරලා සෝට් එක අල්ලගෙන ඔන් කරන්න ඕනේ. හරියටම ඔන් නැත්නම් අන්ලොක් වෙන්නේ නැති හින්දා මුලින් දැන් ආයෙ කරන්න ඕනේ. ඔන්න දැන් රවුටර් එක අන්ලොක් කරලා ඉවරයි. මෙහෙම තමයි මේ රවුටර් එක අන්ලොක් කරන්නේ. අන්ලොක් කරගන්න ඕන නම් ඔයාලට WhatsApp message එකක් දාන්න. මම ඔයාලට ඔන්ලයින් අන්ලොක් කරලා දෙනවා. ඉක්මනින් message එකක් දාන්න අන්ලොක් කරගන්න ඕන නම් ඒ වෙලේම අන්ලොක් කරගන්න පුළුවන්.